වාහන තුනම මම ගෙනාවේ ගෙදරට හොරෙන්. ඒ කියන්නේ මම වාහන තුනක් ගත්තා. ඒ තුනම ගත්ත ගෙදරට හොරෙන් ගෙනල්ලා තමයි සර්ප්‍රයිස් කරේ අප්පච්චි. ඒ තුන්ම තමයි අප්පච්චිම බදාගත්තා. දැන් මං හරි ආසයි වාහන ගේන්න. ඇයි බදා ගන්න පුළුවන් නේද අර? මතක් වෙන්නේ මගේ දේවල්. ඒ කියන්නේ මම පොඩි කාලේ ඔයාලගේ වයසේ හිටපු හැටි මං ඒ කාලේ ප්ලෑන් කරපුවා මතක් වෙනවා. ඒතර මම ඒ ඒ මතක දිගේ දුවගෙන එනවා. අර නිකන් මනුස්සයෙක්ට නිකන් තියෙන අමුතු සතුටක් කියන එක. එහෙම එකක් මට අද දැනුණා. ඒ කියන්නේ හැරිලා බලනකොට නිකන් එන එන ගමන ඇතුලේ දුක් වෙන්න හේතු ඇති. ඕවරෝල් ගත්තට පස්සේ මනුස්සයෙක්ට එනවා කවදා හරි ආපස්සට හැරිලා බලන නිකන් ලස්සන දවසක් එනවා. ආපු දවස්වල මේ කරපු දේවල් වල අවසානයේ නිකන් මොනවා හරි ප්‍රතිඵලයක් වගේ දේවල් නිකන් හිතට නිකන් දැනෙන දෙයක් කියලා මතක් කරන්න දවසක්. එතකොට උඹට සතුටු හිතෙනවා නම් අන්න එච්චරයි.